මම ඇත්තටම මේ බලාගෙන හිටියානේ දැන් මෙයාගෙන් කෝල් එකක් එනකන් දැන් මට ඕන මට මෙයාව නැති කරගන්න බෑ මට කතා කරන්න ඕනේ එහෙම ඒ දේවල් ටික ඕනේ මේ මේ අනික එක පාට මෙහෙම කැමති කියන ආදරේ කියන ආදරයක් කොහොමත් නෑ අර කැමැත්ත තිබුණේ මේ මට දැන් කතා කරන්න චාන්ස් එකක් ඔය හොයා ඉනවා මට ගන්නත් බෑ ලැජ්ජාවේ බෑනේ දැන් අර වගේ ලොකු සීන් එකක් දැන් ඔයාට ගන්නෙම නෑනේ නේද ඔව් ඊට පස්සේ එක පාටම අකිලාය කැම ගන්න ගමන් කියලා මාර වැඩේනේ සිනෙති මෙන්න මෙහෙම පාටි එකකට ගිහිල්ලා රණ්ඩුවක් එතන වෙලා සහන් අයියට පොළු පාරක් වැදිලා කිව්වා දැන් මට එන්නේ මේගොල්ලන්ගේ ඩ්‍රාමා මේ මේ ආයේ මොකක් හරි ඒත් දැන් කමන්නේ බොරුව හරි මට චාන්ස් එකක් දෙන්නනේ මට අකිලායකෝ අපි කතා කරමු ඔයා තනියම කතා කරන්නපො අපි ඔක්කොම එකට කතා කරමු දැන් හොස්පිටල් වෙන්න ඇති කියලා මට දැන් එහෙම බෑ දැන් අකිලාය එක්කමට කතා කරන්න ඕනේ මට රූම් එකට ගිය ගමන්ම කෝල් එකක් ගත්තා කෝල් එකක් ගත්තාම මං ඇත්තටම බොරු කියලා හිතුවේ මං හිතුවා ඒක බොරුවක් වුණත් හරි ස්වීට් නේ කොහොමද මාව යාළු කරගන්නේ නැහැ ඇත්තක් ඒක බලපුවාම මම මේ හොස්පිටල් එකේ හිටියේ ඊට පස්සේ මම මේ හොස්පිටල් එකේ මෙහෙම මට තේරුණා නේද හොස්පිටල් එකේ එහෙම එහෙම කියලා මට තේරුණා කතා කරද්දී ඊට පස්සේ කිව්වා මං කොහොම මේ මොකද අයියේ උනේ ඔයාට එහෙම කියද්දි මේ මේ පොඩි ඩැමේජ් එකක් වුණා මං ඔයාට පස්සේ ගන්න මං කොහොම අනේ ගන්නව නේද අනේ ගන්නව නේද කියලා මම මට කෝල් කරද්දී මම හොස්පිටල් එකේ ලිස්ට් මම හරි ලොකුකම හරියට මං ගන්නම් කියලා තිබ්බා ෆෝන් එක මං ඉතින් බලාගෙන හිටියා හැබැයි ගත්තමට ඊට පහුව දාගත්තේ. එහෙම ගත්තා. ඔය ඉන්සිඩන්ට් එකෙන් තමයි මේ පොළු පාරකට ඇදිලා. ඒක වාසනාවේ පොළු පාර කියන්න පුළුවන්. ඒක වාසනාවේ පොළු පාර. නැහැ ඒ වාසනාවේ පොළු පාර කියලා මෙතන කිව්වට මම ඇත්තටම කියන්න මොකද්ද දන්නවද? ඒ පොළු පාර කාලා මැරුණා නම් මැරිලා අද මැරි මැරි ජීවත් වෙනවා. පොල්ලෝ කියන්නේ තාම අනේ හොගිය තාම. ඒ පොළු පාර කාලා මැරුණා නම් ඒක මැරුණා මේ අද මැරි මැරි ජීවත් වෙන්න වෙලා තියෙන්නේ කියලා. අමන්නේ හැමෝම වෙනුවෙන් කතා කරන්නේ එහෙම. ඔය පොළු පාර කාලා මැරිලා ගියා නම්. ඇත්තටම මේ මායි මගේ මිත්‍රයෙකුයි සාදයකට ගිහිල්ලා කොහොම හරි එතන ගැටුමක් වුණා මේ බේර ගන්න මම ඉදිරිපත් වෙනවා ඉතින් ඕනම වෙලාවට බලන් ඉන්න බෑනේ පාර යන මිනිස් එක්ක කරදරයක් වුණොත් ඉදිරිපත් වෙනවා බේර ගන්න පිටිකාණේක වෙනම දෙයක් දන්නේ නැහැ මට ඒක හම්බෙච්ච විදිය තෑග මෙන්න මේ පැත්තෙන් වගේ ඇවිල්ලා හම්බුනේ හරි අමාරු බේස්බෝල් බැට් එකක් අම්මේ ඔව් ඒක ඊට පස්සේ මේ ඒ වේදනාවත් එක්ක ගිලිම හොස්පිටල් ජීවත් වෙච්ච එක ලොකු දෙයක්. ඒ පොළු පාරෙන්නේ කොහම හරි කතා කරේ. ඔය ඒ ඇස්සේ මෙයා කතා කරලා කෝල් එකක් ගන්න කියනවා. තවත් මම ලිෆ්ට් එක නගිනවා. මම මුළු අල්ලන් ලිෆ්ට් එක නගිනවා. හෙලෝ අයියේ. මොවද මොකද? මම වාර ගන්නන. හරි. කොහමද සුපර් මාකට් අසල ඒ ජීවිතේ ලැබපු ඒ මේ සුවිශේෂී අත්දැකීම. සුන්දර අත්දැකීම. මේක බොහෝ පිරිමි දරුවන් ඉදින් උරුම දෙයක් මේ එමණට ඒක ඔය එක මොකක් වුණා පොදුවේ මට විඳින්න සිද්ධ වුණා වැඩිපුර මට වෙනස් අර සුපර් මාකට් ෆාමසි ක්‍රෙඩි කඩවල් ඒ තැන් තැන් වලට මට ඒ වෙලාවෙන් ටිකක් කේන්ති ගියා බලු මම යාට කිව්වා එක වචනේ දැන් මෙයා මේක මම ගෝ මට ඔය හම්බෙන්න ඕන නැගී කියලා කිව්වට පස්සේ මෙයා ආයි එහෙනම් එන්නකෝ කියලා දැන් මම එන්නවන පිකප් වාහනේ ගියා වාහනේ පැත්තකින් දැම දැන් මෙයාගේ අයිය අතෙන්ට එන්න මා එතන මම නංගි මම මෙතන ඇවිල්ලා ආ අයියේ පොඩි වෙලාවක් දෙන්න මං එනවා ආයි ගත්තා අයියේ මම මේ මෙතන ඉන්නේ මේ මෙතෙන්ට අම්මාවනේ ඔව් මෙයාගේ සුදු අම්මාව දැන් එයා තමයි මෙයාගේ තස්සර රැකවලා හරි බයයි යාර අදටත් හරි ගෞරවණීයයි මං එයාට අම්මගේ අක්කා අම්මගේ ලොකු අම්මා එයා තමයි හැමතැනම ඉන්නේ නේ සුදු අම්මා යාව එහෙනකොටත් මම හරි කමන්න ගමනවා එන්නු කියලා දැන් අර යාව එහෙනවනේ කනට ලා මී නෑ දැන් මේ පැය 3-4ක් මාව රස්තිය අදු වෙනවා හැර මට කීන්තිම ගිහලා මම කිව්වා නංගි මේ තවසේ නෝ නංගි නෝ වින් මම ඒක ඇත්තමයි කියලා ඉවරලා මම පොඩි කොක් කළා මට මම ගෑනු දැකලා නැතුව නෙමෙයි මොකද ඒවත් කිව්වා මම එදා හිතාගත්ත හරි මං යනවා ආයේ මේ අන්තිම වතාවට හම්බෙන්නේ කියලා මම යනවා දැන් ඒක අහගෙන යනවා කියලා තියෙනවා මම ඔව් ඒ කියන්නේ මට ලැජ්ජයි නේ අර දැන් මං ෆෝන් එකෙන් මං මාර ලොකු ලොකු කෙනෙක් නේ අර බනිනවා සැර දානවා අර හම්බෙන්න යන මොකද්ද ඔක තියෙනවා හම්බෙන්න යන්න බයයි නිකන් මම හරි ලොකුයි මට ඇහෙන මගේ ඇරියා මම කොහම හරි එදා හම්බුණ ගෙහුන්නේ අපි එදා මුණ ගෙහුන්නේ මට කේන්ති කියලා මම ගියා
මං iPhone answer කරන්නෙත් නෑ. ඔව් ඊට පස්සේ මං හිතා ඒක දැන් මෙයාගෙන වැරද්ද. ඔව්. දැන් මම දන්නවා discuss එකක් ඇස්සේ දැන් මෙයාට ආ මෙයාට වැරද්ද වැටලා තියෙන හිතරි දෙනවා අනිවාර්යෙන් ගෑනිගේ මම කතා කරන්නේ නෑ. පොඩි කඩුවක් දෙනවා. මං ඊට පස්සේ හිත හදාගෙන ආවා. ඒත් ඔය මේ shop එකක් ඉස්සරහට නේ කඩවල. කොහොමද අන්තිමට ඉස්සලා හම්බුනේ? ඒ අද්දකීම. කඩවත town එකේ මම දැන් bus stand එකක් ළඟ ඉන්නවා. මං සුදු අම්මත් එක්ක එයාගේ මේ වැඩ කරන තැනට ගිහිල්ලා එතනින් සුදු අම්මට මං කියනවා මම බඩු වගේක් තියනවා ගන්න කියලා. යවලා මේ මම ටවුන් එකේ අර ස්ටෑන්ඩ් එකේ හිටගෙන ස්ටෑන්ඩ් එකේ නෙමෙයි බස් හෝල්ඩ් එකේ ළඟේ හිටගෙන ඉන්නවා. මයා කායි කියනවා. එදා මම ඉතින් හිතාගත්තා නෑ හම්බෙනවා කියලා. ඊට පස්සේ කායිකට නැග්ගා. නැගලා මේ දැන් කායිකේ මම මෙහෙ ඉන්නේ මෙහෙ හොඳට ඉන්නේ. ඔව් පොන්නේ මෙහෙ අර. ඊට පස්සේ මම කව හරියට වාහනේක ගිහින් නැද්දි කියලා. මට හොරලෙච්චෝයි. මම හරියට ඉඳගෙන සීට් බෙල්ට් එක දාගන්න කිව්වා. ඊට පස්සේ මං හරියට දෙන සීට් බෙල්ට් එක. ඔය ඇරිය පොඩි දරුණු විදියට. ඔව් මෙයා අර ඇයිද මේ බොරු වලට. මම අර මගේ මූණ දිහා බලන්නෙත් නෑ අර මේ කියන්නේ මෙයාගේ අර කියන්නේ මට සෙකන්ඩ් වෙන්නෙත් නෑ. ඉන්නේ ගිහින් නේ. හරියට ඉඳගන්න නංගේ මේ සීට් බෙල්ට් එක දාගන්න. ගිහින් නැද්ද වාහනේක වගේ එහෙම ලැජ්ජා ඊට පස්සේ මං ඉඳගත්තාම මේ කොහෙද යන්නේ කියලා ගෙදර ගිහින් දැම්මම දැන් අපේ කඩවත ඩවුන් එකෙන් තමයි මම මෙයාව නැගගත්තේ. නැගගෙන දැන් ඔහොම ඒ පාරේ ඔහොම ඉස්සරහට ගිහිල්ලා තව අතුරු පාරක් තියෙනවා අපේ ගෙවල් වලට යන්න පුළුවන්. එහෙම නැත්නම් අර ප්‍රධාන පාරක් මේ පැත්තනොත් තියෙනවා. ඔව් මං ගිහින් දැන් ගෙදර යන්න ඕනේ කියලා මම කිව්වේ. මෙයා ගිහලා තියෙන ප්‍රධාන පාරේ විතරයි. දැන් මම ගමේ මාසේ මෙයා ගමට ඇවිල්ලා ඉන්නේ අලුත්. මම ඉතින් ආහරි ගෙදරන යන්න ඕනේ. හරි ගෙදරින් දාගෙන මමත් ගෙදර යනවා. ඉතින් එයා පැත්තනික මම ඕම අතුරු පාරින් දැම. අනේ මේ කොයිද යන්නේ? ඔය මොකද? පොඩකින් පොඩකින් කලබල වෙනවා. ඔකේ ගෙදර වලට එනවා. ඔය හරි ඔයා මම කොයි හරි නේ එක යන්නේ. හරි ඉන්නකෝ වර. ඔය මමට බෑ. ඔය මොනාද මංගනේ ඉද්දන්නේ? අර ගොඩාක්ද? මේක ඔයාගේ ගෙදරට වැටෙන්නේ. මේ පාර ගිහින් නැද්ද? මම සද්ද වහගෙන ගිහින් ගේස්සල නේද? ඒක විතරයි. ඒත් මං ඔහොම කරලා ගියා. මං ඒකට ආසයි. එතනින් පස්සේ ඉතින් අපි දෙන්න හම්බුණා. ඒ කියන්නේ අපි අකිලා අයලා එකට පිරිපරකුම් එකේ අපි ඔනේ මේ ප්‍රීමියර්ස් වලට ගියා. එතකොට අර යාළුවොත් එක්ක හම්බුණා. අපි දෙන්න එකට අපිට ඔය එක ඉවෙන්ට්ස් තිබ්බා, ෆන්ක්ෂන්ස් තිබ්බා, ඒ වගේන් හම්බුණා. ඊට පස්සේ දැන් හරි දැක්කනේ. ඊට පස්සේ පඩක් ෂේප් එදේ. ලංකාවේ ජනප්‍රියම ටෙලිනාට්‍ය සහ වැඩසටහන් නැරඹීමට Sirasa TV YouTube නාලිකාව දැන්ම subscribe කරන්න.